එලිමහනේ කැම්පින් කරනකොට අපිට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි කෑම හදාගන්න එක. ඉතින් සාමාන්‍යයෙන් නම් මේකට පාවිච්චි කරේ දරලිපක්. ඉස්සර කැම්පින් කරපු කට්ටිය මේ දරලිප ආධාරයෙන් තමයි එයාලට අවශ්‍ය කෑම හදාගත්තේ. ඉතින් මේ දරලිපේ තියෙන පොඩි ප්‍රශ්න වගේක් ඉඳලා මේක පස්සේ කාලෙදී වෙන දේවල් වලට මාරු වෙන්න ගත්තා. අපි දැන් කතා කරමු දරලිපේ තියෙන ප්‍රශ්න මොනවද කියලා. සාමාන්‍යයෙන් දරලිපක් පාවිච්චි කරලා කෑම හදනකොට අපිට සිද්ධ වුණා සමාන ප්‍රමාණයෙන් ගල් 3ක් හොයාගන්න. මේ විදිහට ගල් 3ක් තියන්න ඕනේ හින්දා. මොකද ඒක උඩ තමයි භාජනය තියන්නේ. ඒකෙන්ද ගල් 3 සමාන ප්‍රමාණයේ ගල් වෙන්න ඕනේ. ඒක පළවෙනි ප්‍රශ්නේ. දෙවෙනි ප්‍රශ්නේ විදිහට අපිට සිද්ධ වුණා අපිට අවශ්‍ය දර ටික කැලේට ගිහිල්ලා කපාගෙන එන්න. ඒ කැලේට ගිහිල්ලා කපාගෙන එන්න හරි එහෙම නැත්නම් ගස්වල බිම වෙරලා තියෙන දර හරි අපිට සිද්ධ වුණා එකතු කරගෙන එන්න. ඉතින් මේක තමයි දෙවෙනි ප්‍රශ්නේ. තුන්වෙනි ප්‍රශ්නේ විදිහට අපිට අවශ්‍ය වෙනවා භූමි තෙල් හරි වෙන මොනවා හරි අර ගිනි ගොඩ අවුල ගන්න උපකාර කරන දෙයක්. ඉතින් මෙන්න මේක තමයි තුන්වෙනි ප්‍රශ්නේ. ඒ වගේම මෙතන තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි වැස්ස කියලා කියන්නේ. ඉතින් වැස්ස කාලෙට අපිට මේ දරලිප පාවිච්චි කරලා කෑම හදාගන්න බෑ. මොකද අපි ඉන්නේ තෙලිමහනේ. ඉතින් ටෙන්ට් එකෙන් එළිය වහිනකොට අපි කොහොමද එළිය ගිහිල්ලා ගිනි මෙලයක් ගහලා කෑම හදාගන්නේ? ඉතින් ප්‍රැක්ටිකලි මේක කරන්න බෑනේ. මොකද වැස්සට ගිනි මෙලේ නෙමෙනවා. ඉතින් මෙන්න මේ වගේ ප්‍රශ්න ටිකක් මේ දරලිප පාවිච්චි කරලා කෑම හදන කට්ටියට මුහුණ දෙන්න සිද්ධ වුණා. මේ වගේ ප්‍රශ්න ටිකකට. ඉතින් මේ ප්‍රශ්න වලට හොඳ සොලියුෂන් එකක් විදිහට කොවා කම්පැනි එකෙන් අපිට දීලා තියෙන මෙන්න මේ කැම්පින් ස්ටව් දෙක. ඉතින් අද අපි බලන්න යන්නේ මොනවද මේ කැම්පින් ස්ටව් සහ කොහොමද මේකෙන් අපේ කැම්පින් ලයිෆ් එක ලේසි වෙන්නේ කියන එක ගැන. හරි. ඉතින් දැන් මගේ අතේ තියෙන්නේ අපි කැම්පින් කරනකොට අපේ බෑග් එකේ අනිවාර්යයෙන්ම තියෙන්න ඕනි කැම්පින් ඉක්විප්මන්ට් එක. ඉතින් මේක ඇත්තම කතා කිව්වොත් මේක ඇවිල්ලා අපි කැම්පින් කරනකොට අපිට කෑම හදාගන්න උදව් කරන ලිපක්. ඉතින් මෙච්චර කල් අපි කෑම හදාගත්තේ දරලිපේ. ඉතින් දැන් ඒක වෙනස් කරන්න කාලේ හරි. ඉතින් මේ සොලියුෂන් එක අපිට දීලා තියෙන්නේ කොවා කම්පැනි එකෙන්. ඉතින් මේක නම් කරලා තියෙන්නේ කොවා පෝඩබල් කාඩ් ටයිප් ස්ටෝව් කියන නමෙන්. ඉතින් මේ බොක්ස් එක ගත්තොත් මේ බොක්ස් එකේ ඉස්සරහින්ම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ කැම්පින් ස්ටෝව් එකේ ෆොටෝ එකක්. ඒ වගේම මේක මේ පැත්තට හරවපුවාම ඕගොල්ලන්ට මේකේ විස්තර ටික මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒගොල්ලෝ සඳහන් කරලා තියෙනවා මේකේ ප්‍රොඩක්ට් මොඩල් එක විදිහට K202 කියලා. ඒ වගේම commodity name එක විදිහට portable card type stove කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේකේ specifications වලට මේගොල්ලෝ මෙතන දිග පළල උස පිළිවෙලින් මිලිමීටර්ස් වලින් මෙතන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේකේ use outdoor camp කියලා සඳහන් කරලා තියෙනවා. fuel එක විදිහට මේගොල්ලෝ butane සහ propane තමයි මේගොල්ලෝ suggest කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ weight එක විදිහට මෙතන gram 400ක් තමයි පෙන්නන්නේ. ඉතින් ඕගොල්ලෝ දන්නවා කැම්පින් කරනකොට අපිට ගොඩක් බර අරන් යන්න බෑ. ඉතින් මේක ඇත්තටම කිසිම ප්‍රශ්නයක් නැහැ කියලා මම හිතනවා. මොකද ග්‍රෑම් 400ක් කියලා කියන්නේ එච්චර ලොකු බරක් නෙමෙයි. ඉතින් කැම්පින් කරනවා නම් අනිවාර්යෙන් මෙන්න මේ ප්‍රොඩක්ට් එකත් ඔයාගේ බෑග්පැක් එකේ තියෙන්න ඕනේ. රයිට්. ඉතින් අපි දැන් බලමු මේ බොක්ස් එක ඕපන් කරලා කොයි වගේද මේ ප්‍රොඩක්ට් එක කියන එක. රයිට්. ඉතින් බොක්ස් එක ඕපන් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ වගේ බෑග් එකකුත් එක්ක තමයි මේ කැම්පින් ස්ටෝව් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකේ ඇතුලේ තියෙන පොඩි පේපර් වර්ක්ස් වගේක් මෙතන තියෙන්නේ මේගොල්ලන්ගේ මං හිතන්නේ මැනුවල් එක. ඉතින් මේක යූස් කරන විදිහ ඔයගොල්ලන්ට මෙතන මේකෙන් බලා ගන්න පුළුවන්. තනි පිටුවක් තමයි මෙතන තියෙන්නේ. මේකෙන් කොහොමද කැම්පින් ස්ටෝව් එක ඔයගොල්ලෝ යූස් කරන්න කියලා ඔයගොල්ලන්ට රීඩ් කරලා බලා ගන්න පුළුවන්. රයිට්. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ කැම්පින් ස්ටෝව් එක මේගොල්ලෝ ඩිසයින් කරලා තියෙන්නේ කියන එක ගැන. ඉතින් මේක මේ වගේ ඕපන් කරගන්න තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ කැම්පින් වල අනාගතය. මෙච්චර කල් දරලිපේ උයපු ඔයා මේ වගේ ස්ටෝව් එකකට මාරු වෙන්න ඕනි කාලය තමයි දැන් එළවිලා තියෙන්නේ. මොකද දැන් යන්නේ 2023. ඉතින් 2023 දී දරලිපෙන් උයනවා කියලා කියන්නේ ඇත්තටම බොරු වැඩන්නේ. අපි දැන්වත් මේ වගේ ස්ටෝව් එකකට මාරු වෙන්න ඕනි. රයිට්. ඉතින් මේ ස්ටෝව් එකේ මුලින්ම මම පොඩි හැඳින්වීමක් කරන්න. ඉතින් මෙතනින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ තියෙන foldable legs 4. ඉතින් මේවා මෙන්න මේ විදිහට අපිට දිග අර ගන්න පුළුවන්. මේවා යූස් කරලා තමයි කැම්පින් ස්ටෝව් එක මෙන්න මේ විදිහට පොළොව මත රඳවලා තියන්නේ. ඊට පස්සේ මෙතනින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් foldable metal arms 4. ඉතින් මෙන්න මේ arms 4ත් මේ විදිහට අපිට දිග අර ගන්න පුළුවන්. මේවා යූස් කරලා තමයි අපි කෑම හදන භාජනයේ මේක මත රඳවලා තියන්නේ. මේක මේ විදිහට තියලා මේක උඩින් මේ විදිහට අපිට කෑම හදාගන්න භාජනයේ රඳවන්න පුළුවන්. ඊට පස්සේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනින් නොබ් එකක්. මෙන්න මේ නොබ් එකෙන් තමයි මේකේ ගෑස් අඩු වැඩි කරන්නේ. ඊට පස්සේ මෙතන අපිට බලා ගන්න පුළුවන් self lighter එකක්. මෙතන තමයි ලයිට් එක තියෙන්නේ.
මෙතනින් මෙහෙම ගහපු ගමන් අපිට මේක දාල්වා ගන්න පුළුවන්. කිසිම ගිනි පෙට්ටියක්වත් ලයිට් එකක්වත් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම මෙතන ඔයගොල්ලන්ට මේ රැලි වගේ බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකට අපි කියන්නේ wind breakers කියලා. ඉතින් සාමාන්‍ය ඔයගොල්ලෝ දන්නවා එලිමහනේ කෑම හදද්දි සාමාන්‍ය හුලඟෙන් තමයි අපිට ලොකුම බාධාවක් ඇති වෙන්නේ. ඉතින් අන්න ඒකට සොලියුෂන් එකක් විදිහට මේගොල්ලෝ මෙතන wind breaker එකකුත් නිර්මාණය කරලා තියෙනවා. හැබැයි මේක windproof camping tent එකේ wind breaker තරම් ශක්තිමත් නැහැ. නමුත් මෙතනත් පොඩි wind breaker එකක් මේගොල්ලෝ ඩිසයින් කරලා තියෙනවා. ඒ වගේම මෙතන හිල් හතරක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ හිල් වලට කියන්නේ flame holes කියලා. ඉතින් මේකෙන් තමයි අපේ භාජනයේ රත් වෙන්න අවශ්‍ය ගින්දර පිට වෙන්නේ. ඉතින් මෙන්න මේ හිල් හතරෙන් තමයි flame holes වලින් තමයි මේ අවශ්‍ය ගින්දර ටික පිට වෙන්නේ. right. ඉතින් ඒ වගේම මෙන්න මෙතන ඔයගොල්ලෝ පොඩ්ඩක් මතක තියාගන්න මෙතනට තමයි කැම්පින් ස්ටෝව් එකට අවශ්‍ය බියුටේන් හරි ප්‍රෝපේන් හරි ගෑස් එක සම්බන්ධ වෙන්නේ. ඉතින් මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් එන දෙකකුත් එක්ක මෙතන පොඩි කට්ට දෙකක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි කැම්පින් ස්ටෝව් එක මේගොල්ලෝ ඩිසයින් කරලා තියෙන්නේ. right. ඉතින් මේ තියෙන්නේ අපි කැම්පින් කරනකොට පාවිච්චි කරන අපේ ගෑස් එක. ඉතින් මේක නම් කරන්නේ සාමාන්‍යයෙන් ගෑස් කාට්රිජ් කියලා. ඒ වගේම මේ ගෑස් කාට්රිජ් එකේ බර ගත්තොත් මේක ග්‍රෑම් 227ක් වගේ ගොඩක් පුංචි බරකින් තමයි සමන්විත වෙන්නේ. කිසිම ප්‍රශ්නයක් නැතුව මේක ඕගොල්ලන්ගේ බෑක්පැක් එකේ දාගෙන යන්න පුළුවන් කැම්පින් ස්ටෝව් එකත් එක්කම. ඉතින් මේ ගෑස් කාට්රිජ් එක ඕපන් කරනකොට මම දැකලා තියෙනවා ගොඩක් කට්ටිය මෙන්න මේ වගේ ඇදලා ගලවන්න try කරනවා. ඉතින් ඒක ඇත්තටම ගොඩක් බොරු වැඩක්. මේක ඕපන් කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ සයිඩ් එකට ඇල කරන්න විතරයි තියෙන්නේ. ඉතින් ඒක ඕපන් වෙනවා. ඒ වගේම මෙතන ඕගොල්ලන්ට උඩින් බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ කෑල්ලක් කැඩලා ගිහිල්ලා වගේ. මේකට අපි කියනවා ස්නැප් ජොයින්ට් එක කියලා. ඉතින් මෙන්න මේ ස්නැප් ජොයින්ට් එක යූස් කරලා තමයි මේක කැම්පින් ස්ටෝව් එකට සම්බන්ධ කරගන්න තියෙන්නේ. අපි දැන් බලමු ඒක කොහොමද කරන්නේ කියලා. හරි. ඉතින් අපිට දැන් මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා පොඩි කට්ටයක් වගේ. ඉතින් අන්නේ කට්ටට මේ ගෑස් කාට්රිජ් එක සම්බන්ධ කරගන්න එක. මේක මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න අපිට පුළුවන්. ඊට පස්සේ උඩින් තියෙන ස්නැප් ජොයින්ට් එක ස්නැප් ජොයින්ට් එකත් උඩ තියෙන කට්ටට සම්බන්ධ කරාට පස්සේ අපිට මේක දකුණු අත පැත්තට කරකව ගන්න විතරයි තියෙන්නේ. ඒක සෙට් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි කැම්පින් ස්ටෝව් එකට කැම්පින් ගෑස් කාට්රිජ් එක සම්බන්ධ කරගන්නේ. හරි. ඉතින් අපි දැන් බලමු මේ ගෑස් එකයි ලිපයි සම්බන්ධ කරාට පස්සේ මේක කොහොමද අපි පාවිච්චි කරන්නේ? කොහොමද අපි ඔන් කරගන්නේ කියන එක ගැන. ඉතින් ඒ වැඩේදී මුලින්ම කරන්න ඕනේ මෙතන මේ පේනව නේද තැඹිලි පාට නොබ් එකක්. මෙන්න මේ නොබ් එක වම් අත පැත්තට අරගන්න තියෙන්නේ. මේක මේ වගේ අරගත්තට පස්සේ ඔයගලන්ට ඇහෙනවා ඇති සූගාලා ගෑස් එක රිලීස් වෙන සද්දේ. අන්නේ සද්දය ඇහෙනවත් එක්කම මෙතන තියෙන සෙල්ෆ් ලයිට් එක ගහන්න තමයි ඔයගලන්ට තියෙන්නේ. ඊට පස්සේ නිල් පාට දැල්ලක් ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන ඔයගලන්ට දැල්ලක් බලා ගන්න බැරි වෙයි මොකද මම එලිමහනේ වීඩියෝ එක කරන හින්දා. ඒ වුණත් ඔයගොල්ලෝ මේක බයි කරාට පස්සේ ගෙදරදී යූස් කරද්දී එලිමහනේ නැතුව ගෙදර ඇතුළේ යූස් කරනවා නම් ඔයගොල්ලන්ට මේල් දැල්ල හොඳටම බලා ගන්න පුළුවන් වෙනවා. රයිට්. ඉතින් ඒක ඕෆ් කරගන්නත් අපිට මේක දකුණු අත පැත්තට මේ වගේ කරකවන්න තමයි තියෙන්නේ. ඉතින් ගොඩක්ම ලේසි. ඇත්තටම ගිනි මැලයක් ගහලා දුක් විඳිනවට වඩා කැම්පින් ගිහිල්ලා මේ වගේ ස්ටෝව් එකක් සහ ගෑස් එක යූස් කරන්න පුළුවන් නම් මම හිතනවා කැම්පින් ජීවිතේ මීට වඩා ගොඩක් සුන්දර කරගන්න අපිට පුළුවන් වෙනවා කියලා. මොකද දර හොයාගෙන ඇවිල්ලා ගිනි මැලයක් ගහලා භූමි තෙල් දාලා ලිපට පිඹලා මේ වගේ මොකටද නිකන් දුක් විඳින්නේ. අනික වැස්ස දවසට කණ්ඩත් නැහැ. කොහොමද උයන්නේ එලිමහනේ වහිනකොට. ඉතින් අන්න ඒකෙන්ද පුළුවන් තරම් මේ වගේ අලුත් ටෙක්නොලොජි එකත් එක්කම කැම්පින් කරන්න. කිසිම අවුලක් නැහැ. highly recommended. කිසිම අවුලක් නැහැ. එලිමහන කෑම හදා ගන්නකොට අපි පාවිච්චි කරන අනිත් කැම්පින් ස්ටෝව් එක තමයි මේ දැන් මෙතන තියෙන්නේ. ඉතින් මේකත් කෝවා බ්‍රෑන්ඩ් එකෙන්ම තමයි අපි තෝරගෙන තියෙන්නේ. ඉතින් මේ කැම්පින් ස්ටෝව් එකේ නම Windproof කැම්පින් ස්ටෝව්. ඉතින් අපි කලින් කාර් ටයිප් කැම්පින් ස්ටෝව් එක ගැන කතා කරද්දී අපි කතා කරා wind breaker එකක් ගැන. අන්නේ wind breaker එකට හොඳ ප්‍රයොරිටි එකක් දීලා ඒක තව ටිකක් ඩෙවලොප් කරලා තමයි මෙන්න මේ පේන Windproof කැම්පින් ස්ටෝව් එක මේගොල්ලෝ ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් වැඩි කතාවක් නැහැ. අපි බලමු කොහොමද මේක මේගොල්ලෝ ඩිසයින් කරලා තියෙන්නේ කියලා. ඉතින් මේ Windproof camping stove එකෙත් අපිට මේ වගේ කළු පාට බෑග් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේක යූස් කරන මැනුවල් එකත් මෙතනදී අපිට තනි පේපර් එකකින් බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මේක කියවලත් හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් කොහොමද camping stove එක පාවිච්චි කරන්න කියලා. මේ තියෙන්නේ අපේ Windproof camping stove එක. ඉතින් මේකේ බෑග් එකත් මෙන්න මේ වගේ තමයි අපිට ඕපන් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට Windproof camping stove එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ camping stove එක ගත්තත් මේකෙත් තියෙන ලොකුම වෙනස තමයි කාර් type එකත් එක්ක බලද්දී මෙන්න මේ පේන wind breaker එක.
ඉතින් ඒක වැඩ කරන්නේ කොහොමද කියලා කියන කලින් අපි අනෙක් parts වලට ගිහින් බලමු. ඉතින් මේකේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ පේන වගේ foldable metal feet 4ක් කලින් camping stove එකේ වගේම මේකෙත් ඒ ටික ඒ විදිහටම මේගොල්ලෝ ඩිසයින් කරලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ wind break එක ගත්තොත් එහෙනම් මේක මෙන්න මේ විදිහට තමයි අපිට දිග අරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක දිගේරියට පස්සේ අපිට මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා foldable metal arms 3ක්. ඉතින් මෙන්න මේ metal arms 3 උඩ තමයි අපි කෑම උයන භාජනය රඳවන්න ඕනේ. මෙතනින් මෙන්න මේ වගේ භාජනය තියලා තමයි අපිට උයන්න තියෙන්නේ. right. ඉතින් ඒකෙන් පස්සේ අපි ගත්තොත් මෙන්න මෙතන අපිට සුපුරුදු විදිහට මෙතන නොබ් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ නොබ් එකෙන් තමයි අපි ගෑස් අඩු වැඩි කරන්නේ. ඒ වගේම මෙතන අපිට self light එකත් සුපුරුදු විදිහටම බලා ගන්න පුළුවන්. ඉතින් අපිට ගිනි පෙට්ටියක්වත් light එකක්වත් අවශ්‍ය නැහැ මේ ලිප පාවිච්චි කරනකොට. මෙතනින්ම අපිට self light එක use කරලා මේක දැල්ව ගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් අපිට wind break එකක් පොඩියට බලා ගන්න පුළුවන්. ඉතින් මම කලින් කිව්වා වගේ මේ wind break එකෙන් නම් ඇත්තටම ලොකු ප්‍රයෝජනයක් අපිට නැහැ. ඒ වගේම මෙතනින් අපිට හිල් 4ක් බලා ගන්න පුළුවන්. මෙන්න මේවට කියන්නේ flame holes කියලා. මෙන්න මේ flame holes වලින් තමයි අපිට අවශ්‍ය ගින්දර ටික පිට වෙන්නේ. ඉතින් ඒ ටික තමයි. ඒ වගේම මෙතන තියෙන විශේෂම කාරණය මෙන්න මේ පේන wind break එක. ඉතින් මේ wind break එක මලක් වගේ තමයි තියෙන්නේ. මේක මේ විදිහට තමයි දිගරින්න තියෙන්නේ. දිගරියට පස්සේ හරියටම මලක ස්වභාවයක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ ඩීටේල් ටික තමයි මේකේ විශේෂයෙන්ම අපිට සඳහන් කරන්න තියෙන්නේ. ඉතින් දැන් අපි බලමු මේකට මෙන්න මේ පේන butane gas cartridge එක set කරලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ගොඩක් කට්ටිය මෙන්න මේ පේන butane gas cartridge එක open කරනකොට මෙන්න මේ වගේ ඇදලා open කරන්න try කරනවා. ඉතින් ඒක එහෙම සාර්ථක වෙන්නේ නැහැ. ඒක open කරන්න තියෙන මෙන්න මේ විදිහට අල්ලලා මේක පැත්තකට ඇල කරාට පස්සේ තමයි ඒක open වෙන්නේ. ඒ වගේම ඔයගලන්ට පේනවා මෙතනින් කෑල්ලක් කැඩලා ගිහිල්ලා වගේ. මෙන්න මේකට අපි කියනවා snap joint එක කියලා. ඉතින් මෙන්න මේ snap joint එක use කරලා තමයි මේ gas cartridge එක මේ camping stove එකට අපිට set කරන්න තියෙන්නේ. අපි දැන් බලමු ඒක කරන්නේ කොහොමද කියලා. ඉතින් මුලින්ම අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට gas එක අරගෙන මෙතන මෙන්න මේ පේන රවුමට තමයි මේ gas එක set වෙන්නේ. ඉතින් ඒක මේ වගේ දාලා දකුණු අත පැත්තට කරකවන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඒක set වෙලා තමයි තියෙන්නේ. ඉතින් දැන් ඒක හරේ. දැන් අපිට තියෙන්නේ මේක දල්ව ගන්න වැඩේ. ඉතින් දල්වන්න මුලින්ම කරන්න තියෙන දේ තමයි මෙන්න මේ knob එක වම් අත පැත්තට ඕපන් කරන එක. එතකොට ඕගොල්ලන්ට සූගාල සද්දයක් එනවා. එතකොට තමයි ගෑස් ටික අර ගෑස් රිලීස් වෙනවා කියලා කොහොමද ගෙදර ගෑස් එක උනත් පත්තු කර දෙයි සද්ද ඇහෙනවනේ. අන්නේ සද්ද ඇහෙද්දිම අපිට තියෙන්නේ මෙන්න මේ self light එක පත්තු කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක වැඩ කරන්නේ. ඉතින් ඕගොල්ලන්ට මේ self light එක පත්තු කරත් මේක දැල්ලා පේන්නේ නැති වෙන්න පුළුවන්. මොකද එලි මහන ෂූට් කරන හින්දා. ඉතින් ওই විදිහට තමයි ඒකේ වැඩේ සිද්ධ වෙන්නේ. ඉතින් මෙතනින් ඔයාලට අවශ්‍ය කෑම භාජනේ තියලා ඔයගලන්ට උයා ගන්න වැඩ ටික පිළිවෙලට ලස්සනට කරගන්න පුළුවන්. දර පාවිච්චි කරනවා වගේ ලිපිට පිමින්න, දර හොයන් එන්න, දර පලන්න ඒවා කිසි කතන්දරයක් නැහැ. කෙලින්ම කැම්පින් ටෙන්ට් එකේ ඇතුලේ තියාගෙන උනත්. හැබැයි ඒක රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඇතුලේ තියාගෙන උනත් උයන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් ওই ටික තමයි windproof camping stove එක ගැන අපිට අද දවසේ කතා කරන්න තියෙන්නේ. මේ camping stove දෙක දිහා බලපුවාම එක සමාන ලක්ෂණ පේනවා. ඒත් ඒක බොරුවක්. එකක් card type camping stove එකක්, අනිත් එක windproof. windproof එකට බෑ card type එකක් වෙන්න. ඒ වගේම card type එකටත් බෑ windproof එකක් වෙන්න. ඉතින් කවුරු හරි මගෙන් ඇහුවොත් මෙතන තියෙන camping stove දෙක පෙන්නලා මෙතනින් හොඳම camping stove එක මොකක්ද කියලා මම දෙන උත්තරය තමයි windproof කියලා කියන්නේ. ඒකට හේතුව මෙන්න මේකයි. සාමාන්‍ය windproof camping stove එක බැලුව බැලමට අපිට මෙන්න මේ වගේ ලොකු plate එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ප්ලේට් එකේ තියෙන ප්‍රධානම වාසිය තමයි කැම්පින් ස්ටෝව් එකෙන් අපිට දෙන ගිනි දැල්ල පරිස්සම් කරලා දෙන එක. ඉතින් ඕගොල්ලෝ දන්නවා එලිමහන කෑම හදද්දී අපිට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි හුළඟ කියලා කියන්නේ. අන්නේ හුළඟෙන් මෙන්න මේ ගිනි දැල්ල පරිස්සම් කරලා දෙන එක තමයි මේ ප්ලේට් එකේ තියෙන ප්‍රධානම රාජකාරිය වෙන්නේ. හැබැයි අපි කාර් ටයිප් කැම්පින් ස්ටෝව් එක බලපුවාම ඒකෙන් එහෙම එකක් පේන්න නැහැ. එහෙම එකක් පේන්න නැහැ කියන්නේ මෙතනින් එන ගිනි දැල්ල මේ විදිහට හුළඟක් හමාගෙන ආපු ගමන් නිවිල යන්න පුළුවන්. අන්න ඒ ප්‍රශ්නෙට හොඳ සොලියුෂන් එකක් තමයි මෙන්න මේ පේන windproof camping stove එක. ඉතින් සාමාන්‍යයෙන් කැම්පින් කරනකොට අපිට ගොඩාක් දුක් විඳින්න බෑනේ. හුළඟට නිවෙනවා, ආයි ගෑස් ස්ටෝව් එක පත්තු කරනවා. එහෙම දුක් විඳින්න බෑ. අන්න ඒකින්ද ඔයා කැම්පින් ස්ටෝව් එකක් buy කරනකොට මතක ඇතුව මෙන්න මේ පේන windproof camping stove එකම buy කරන්න. මොකද එතකොට කිසිම ප්‍රශ්නයක් නැතුව ඕනම පරිසර තත්ත්වයක් යටතේ ඔයාට කෑම හදාගන්න වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඉවරනකම් බලපු කෙනෙක් විදිහට ඔයාගේ ඔළුවේ මේ වෙලාවේ තියෙන ලොකුම ප්‍රශ්නේ මොකක්ද කියලා අපි දන්නවා. ඒ තමයි මේ කැම්පින් ස්ටෝව් දෙකේ සහ මෙන්න මේ ගෑස් එකේ ප්‍රයිස් එක කීයක් වෙනවද කියන එක. ඉතින් කලබල වෙන්න එපා. ඔයා මේ වීඩියෝ එක බලන්නේ Facebook එකෙන් නම් උඩ තියෙන description එක. මේ description එකේ අපි දාලා තියෙනවා මේ වගේ ප්‍රයිස් කීයක් වෙනවද සහ
අපේ contact numbers. ඉතින් ඔයාලට අපිව සම්බන්ධ කරගෙන වුණත් වැඩිදුර details ඔයාලට දැනගන්න පුළුවන්. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක බලන් TikTok එකෙන් නම් මෙතන වම් අත පැත්තේ පල්ලෙහෙන් අපේ contact numbers සහ අපේ price list එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් කැම්පින් කරන කෙනෙක් විදිහට ඔයා ගාව තියෙන ඕනිම අත්‍යවශ්‍යම කැම්පින් ඉක්විප්මන්ට් ටිකක් තමයි අද අපි අන්බොක්ස් කරේ. ඉතින් ඊළඟ පාරවත් දර වලින් උයන්නේ නැතුව මේ වගේ කැම්පින් ස්ටෝව් එකක් මිලදී ගන්න. ඇත්තටම මේවා ගොඩක් කාලේ ඉතුරු කරන්නම හදපු කැම්පින් ඉක්විප්මන්ට්. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැතුව ඕගොල්ලන්ගේ එලිමහන උයා ගන්න වැඩ වලට ලේසියෙන් කරගන්න අවශ්‍යයි නම් මෙන්න තියෙන සොලියුෂන් ටික. කිසිම ප්‍රශ්නයක් නැතුව වගකීමක් සහිතව මේවා මිලදී ගන්න ඕන නම් එන්න අපි ගාවට. එහෙනම්